ඔබ නිතර Facebook Messenger පාවිච්චි කරන කෙනෙක් නම් ඉතින් ඔයාගේ chat list එක පිරලා ඇති. ඉතින් ඔයා දන්නවා ඔයාට chat එක delete කරන්න ඕන නම් මේ chat එකක් උඩ පොඩ්ඩක් click කරගෙන හිටියම ඔයාට මේ list එකේ තියෙනවා delete කියලා. ඉතින් මේක click කරපු ගමන් ඔයාට chat එක delete කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට එක click කර ගමන් delete this entire conversation කියලා කියනවා. ඉතින් අපි මේ delete click කර ගමන් ඒක delete ලා යනවා. ඉතින් ඔයාට chat message ගොඩක් ප්‍රමාණයක් තියෙනකොට ඉතින් ඔයාට සෑහෙන වෙලාවක් යනවා මේක delete කරගන්න. ඉතින් ඔයාට එකවර මේ message සියල්ලම delete කරගන්න උවමනාවක් තියෙනවා නම් මම අද කියලා දෙන්නම් මේ message සියල්ල එකවර delete කරගන්න විදිය. ඉතින් අපි ඒකට පොඩි browser එකක් තියෙන එක download කරගන්න ඕන. අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. අපි Play Store එකට යමු. Play Store එකට ගිහිල්ලා මෙන්න මේ Play Store එකේ address bar එකේ මේ විදිහට නේ Play Store එකට ආවම තියෙන මෙන්න මේ address bar එකේ මේ Yandex browser කියලා type කරන්න. ඊට පස්සේ මෙන්න ඔයාට මේ Opera browser personal and private කියලා තමයි තියෙන්නේ. ඔයා ඒක පහලට එන්න. මේ Yandex browser beta කියන එක තමයි මම install කරලා තින්නේ. ඒක නිසා ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන පෙන්න update කියලා. ඉතින් ඔයා මේක install කරගන්න. එච්චරයි කරන්න තියෙන්නේ. install කරගත්තට පස්සේ අපි බලමු ඊළඟ පියවර. ඉතින් මේ තියෙන මම install කරගත්ත browser එක තමයි. ඉතින් මම මේක උඩ click කරගන්නවා. ඒ Yandex browser එක click කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි දිස් වෙන්නේ. ඔයා මෙතන මේ search bar එකේ type කරන්න web store කියලා type කරලා search කරන්න. ඊට පස්සේ මෙතන Chrome web store කියලා තියෙනවා. ඒක උඩ click කරන්න. ඊට පස්සේ මෙතන Chrome web store එකේ search bar එක වට පේනවා. මෙතන type කරන්න delete all message කියලා. මෙන්න මේ විදිහට ඔයා type කරගන්න ඕන delete all message කියලා. ඊට පස්සේ ඔයා එතන enter click කරගන්න. ඊට පස්සේ ඔයාට මෙතන පහළ බලා ගන්න පුළුවන් මෙතන extension කියලා තියෙනවා. ඔයා මෙන්න මෙතන extension කියන එක tick එක දාන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ list එකේ මුලින්ම තියෙන delete all message Facebook ඒක නෙවෙයි. ඔයා මෙන්න මේ දෙවෙනියට තියෙන delete all message on Facebook කියන මෙන්න මේ ලාංඡනයේ තියෙන මේක උඩ click කරගන්න. ඊට පස්සේ මෙතන පොඩ්ඩක් මේ දකුණු අත පැත්තට අදින්න. ඊට පස්සේ මෙතන දකුණු අත පැත්තට ඇද්දම ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා add to Chrome කියලා මෙන්න මේක උඩ click කරන්න. ඊට පස්සේ බලා ගන්න පුළුවන් check in කියලා. මෙන්න මේ විදිහට ඔයාට pop up message එකක් කරනවා add delete all message on Facebook extension එක add කරන්නද කියලා තමයි මෙතනදී අහන්නේ. මෙතනදී add extension කෙනෙකුට click කරන්න. ඉතින් අපිට දැන් ওই ටික තමයි එතනින් අපි කරගන්න ඕන. ඊට පස්සේ ඔයාගේ Facebook පිටුවට මෙතනින් ඔයාගේ Facebook profile එකට මෙතනින් on වෙන්න ඕන. මෙතන උඩ තියෙනවා මෙතන Facebook කියලා එක ක්ලික් කරලා අපි ඇතුළට යමු. මෙතනදී ඔයාගේ password එක ඉල්ලනවා අනිවාර්යයෙන්ම. ඔයා මෙතනදී ඔයාගේ password එක දීලා login වෙන්න ඕන. හරි Facebook profile එක open වුණාට පස්සේ මේ පහළ තියෙන දකුණු අත පැත්තේ dot තුන ක්ලික් කරලා ඔයා මෙතනින් තෝරගන්න desktop version කියන එක උඩ ඔයා ක්ලික් කරන්න ඕන. හරි ඊට පස්සේ ඔයාට mobile version එක නෙවෙයි ඊට පස්සේ desktop විදිහට තමයි වගේ දැන් Facebook පිටුව open වෙලා තියෙන්නේ. දැන් ඔයා මෙතනදී ඔයා මේ messenger උඩ click කරගන්න. හරි දැන් ඉතින් ඔයාගේ සියලුම message තමයි මේ තියෙන්නේ. දැන් ඔයාට මේ message ඔක්කොම delete කරන්න ඕන නම් එකවර ඔයා මේ dot තුන click කරලා මෙතනින් තෝරගන්න extension කියන එක
උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් delete all message කියලා. අන්න ඒක උඩ ක්ලික් කරගන්න. හරි. දැන් ඉතින් මෙන්න මේ වගේ pop up window එකක් ඔයාලට open වුණා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ step 2 යටතේ delete all message කියලා තියෙනවා. ඒක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ phone එකේ back button එක ක්ලික් කරගන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් be careful. Are you sure you want to delete all message කියලා. ඉතින් ඔයා මේ yes delete කියපු ගමන් ඔයාගේ message සියල්ලම delete වෙලා යනවා. ඉතින් මේ දේ කරන්න කලින් ඔයාට අවශ්‍ය message තියෙනවා නම් ඒවා backup කරගෙන තමයි මේ වැඩේ කරන්න ඕන. දැන් message සියල්ල මේ just delete කියපු ගමන් delete වෙලා යනවා. මම just delete කියන එක උඩ click කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් success all message have been removed. If you like this tool please rate. මේ tool එක හොඳ නම් ඉතින් යට rate කරන්න කියලා තමයි ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඉතින් all message එකවර delete කරගන්නේ. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, share කරන්න, subscribe කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකක් නැවත හමු වෙනතුරු ගිහිල්ලා එන්නම්.